අපිට අවශ්‍ය මේ රටේ නාස්ති අඩු කරලා මේ රටේ ජනතාවට යහ ජීවනයක් ගත කිරීමට අවස්ථාව ලබා දෙනවා. මම වාක්ම සන්තෝෂ වෙනවා. දක්ෂ ඒ වගේම සාමාන්‍ය කාර්යක්ෂම වැඩ කරපු නිලධාරියෙකුට මේ පස්වීම ඒකමතිකව මේ කවුන්සිලයේ විසින් අනුමත කළා. ඒ වගේම මම මේක අවස්ථාව කරගන්නවා විශ්‍රාම ගිය හිටපු විගණන්පතිතුමාට ගේ ස්තුතිය සුභාෂිත වෙන පුළ කරා. මම දැන් අවුරුදු 30ක සේවා කාලය සම්පූර්ණ කළා තියෙනවා. ආයතනයේ බිම් මට්ටමේ ඉඳලා පත් වෙලා ඉහළම තනතුරට මට ළඟා වෙන්න හැකියාව ලැබලා තියෙනවා. ඒක අතරම ආයතනයේ පැත්තෙන් ගත්තොත් දෙපාර්තමේන්තුවේ සියලුම නිලධාරීන්ට ලොකු පිටුවහලක් වෙනවා, ආදර්ශයක් වෙනවා. පල්ලෑම මට්ටමේ ඉන්න නිලධාරීන්ටත් ඕනෑම අවස්ථාවක ඉහළම තනතුරට යන්න ලැබීම සම්බන්ධයෙන්. ඒ වගේම ශ්‍රී ලංකාවේ තියෙන උත්තරීතර විගණන ආයතනයේ ප්‍රධානියා විදියට ඉදිරි වර්ෂ 6ක කාල සීමාව තුළ හොඳ සේවාවක් මහජනයාට වගේම ආයතනවලටත් ලබා දීමට මම ඉදිරියේදී බලාපොරොත්තු වෙනවා.